සුබ දවසක් වේවා කියලා ඔයගොල්ලෝ සියලු දෙනාම පිළිගන්නවා සමලියාරච්චි YouTube channel එකට. අපි අද මේ එතකොට ඇවිල්ලා ඉන්නේ software engineering කියන playlist එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා xampp. ඒවත් XAMPP server එක ඔයගොල්ලන්ගේ computer එකේ install කරගන්න කොහොමද කියන්න. එතකොට මම උනට වැඩ කරන්න බලාපොරොත්තු වෙන XAMPP server එකත් එක්ක මම මේක ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම් කොහොමද XAMPP server එක install කරගන්න කියලා. මොකද දැන් XAMPP server එක වැඩ කරන්නේ Windows වල විතරයි. එතකොට XAMPP එක Windows Linux Mac OS ඔය ඕන එක වැඩ කරනවා. ඉතින් අපි බලමු කොහොමද XAMPP එකේවත් XAMPP server එක install කරගන්නේ කියලා. මුලින්ම මම යනවා browser එකට මම ගිහිල්ලා මම type කරනවා XAMPP කියලා ගවුවම මෙන්න එනවා XAMPP එකක්. බලමු XAMPP එක කියන්නේ මොකක්ද කියලා. XAMPP is a free and open source cross-platform web server solution stack package developed by Apache friends, consisting mainly of the Apache HTTP server, MariaDB database, and interpreters for scripts written in the PHP Perl programming languages. Stable release 20 days ago, version එක 8.0.8 එක initial release එක කරලා තියෙන්නේ 2002 September 4. කොට අපි බලමු what is XAMPP used for. XAMPP is an abbreviation for cross-platform Apache, MySQL, PHP and Perl, and it allows you to build WordPress site offline on a local web server on your computer. ඒ කියන්නේ ඔයගොල්ලන් computer එකේ local server එකක් විදියට XAMPP එකට වැඩ කරන්න පුළුවන්. අපි මෙතන මේ තියෙන පළවෙනි link එකට ගිහිල්ලා බලමු කොහොමද download කරගන්නේ කියලා. මේකට ගියාට පස්සේ මෙතන තියෙනවා downloads කියලා. ඔයාලට මෙතන Windows ද Linux ද Mac ද කියන එක ඔයාලා select කරගන්න පුළුවන්. මගේ Windows නිසා මම Windows select කරගන්නවා. එතකොට මේ file එක download වෙන්න පටන් ගන්නවා. මම දැන්ටවත් මේ file එක download කරගෙන තියෙන නිසා මම මේක මෙතනින් cancel කරලා අපි direct යමු downloaded file එකට. දැන් තියෙනවා XAMPP Windows 64 මේ තියෙන download කරගත්ත file එක. මේක double click කරනවා. පස්සේ ආගේ UAC කෙන් අහනවා මේක allow කරන්න නැද්ද කියලා මම yes කරගන්නවා. පස්සේ අපිට warning message එකක් දෙනවා. මම ඒක okay කරගන්නවා. පස්සේ අපිට setup window එක XAMPP එකේ setup window එක එනවා. මම මේක මුලින් next කරගන්නවා. මෙතන තියෙන components ටික මගේ default components ටික එහෙමම තියලා ඒකත් මම next කරගන්නවා. මේ දින්නේ අපේ install වෙන location එක C drive එකේ XAMPP කියන folder එක මම ඒකත් එහෙමම තියලා මම ඒක next කරගන්නවා. language එකත් මම ඒකත් එහෙමම තියලා මම ඒකත් next කරගන්නවා. learn more about bitnami for XAMPP කියන tick එක මම අයින් කරලා next කරගන්නවා. ready to install කියන එකත් next කරගන්නවා. දැන් අපේ setup එක install වෙන්න පටන් ගන්නවා. එහෙනම් අපි software එක install වෙනකන් එමු. හරි අපේ XAMPP server එක install වෙලා ඉවරයි. එතකොට මෙතනදී අහනවා do you want to start the control panel now කියන tick එක මම අයින් කරලා finish කරගන්නවා. refresh කරගන්නවා. ඔයගොල්ලන්ට එතකොට මේක start කරගන්න විදි දෙකක් තියෙනවා. එකක් මෙතන search කරලා ගන්න පුළුවන් XAMPP control panel. මේකට click කරන්න. click කරාම ඔයගොල්ලන්ට control panel එක open වෙනවා. ඊට පස්සේ අපිට දැන් මේ web development ගොඩක් කරලා ඕන වෙන්නේ මේ Apache server එකයි MySQL server එකයි. මේ files ඉලා කියන්නේ file upload කරන program එකක්. ඒක ගැන මම කතා කරන්නේ Tomcat කියන්නේ තව server එකක් Glassfish ඔහොමම තියෙනවා. ඒකට දැන් මෙතන අපිට web development ඕන වෙන්නේ Apache server එකයි MySQL server එකයි. මම ඒක උඩ මෙතන Apache server එක ඉස්සරහා start ලැබුවට පස්සේ මේ කහ පාට වෙලා මේකේ background එක කොළ පාට වෙනවා. කියන්නේ දැන් ඔන්න Apache server එක run වෙන්න පටන් ගන්නවා. MySQL server එකත් start කරාට පස්සේ ඒකත් කොළ පාට වෙලා ඒක run වෙන්න පටන් ගන්නවා. එතකොට අපිට දැන් මේ XAMPP එක open කරපු ගමන් මේ දෙක run වෙන්න ඕනේ නම් දැන් මෙතන මේ තියෙන config කියන button එක click කරලා auto start of modules කියන එකේ Apache කියන එකටයි MySQL කියන එකටයි ටික් දෙකක් දාලා save කරනවා.
සමහර වෙලාවට මෙහෙම error එකක් එනවා. ඒක මම ඕකේ කරගන්නවා. ඕකේ කරගෙන මේ සර්වර්ස් දෙකත් ස්ටොප් කරගෙන මෙතනින් quit කරගන්නවා. මම close කරලා close the program කරගන්නවා. ඊපස්සේ මම යනවා මගේ xampp එක install වෙච්ච location එකට. තියෙන මගේ this PC එකේ C drive එකේ xampp කියන folder එකේ. ඒකේ පල්ලෙහාටම ගියාම ඔයාලට තියෙනවා xampp-control.exe කියලා. මම ඒක right click කරලා shortcut එකක් දාගන්නවා desktop එකට. ඊට පස්සේ මම මේක මුලින් rename කරගන්නවා xampp server කියලා. ඉතින් මේක right click කරලා මේක run as administrator දුන්නාට පස්සේ ගානට open වෙලා එනවා. ඉතින් මේක හැමතිස්සෙම මට run as administrator කරන්න කරදර නිසා අපි properties වලට ගිහිල්ලා shortcut කියන tab එකේ advanced කියන option එකට ගිහිල්ලා ඒකේ run as administrator කියන එක ටික් කරලා okay කරගන්නවා. කරලා apply කරලා okay කරනවා. ඊට පස්සේ මේක double click කරලා බලමු. එතකොට UAC එකෙන් අහනවා allowed නැද්ද කියලා. මම ඒක yes කරගන්නවා. කරගත්තාම xampp control panel එක open වෙනවා. එතකොට දැන් මෙතන අපිට apache එකයි MySQL එකයි xampp control panel එක open වෙනකොටම run වෙන්න පටන් ගත්තේ නැහැ. ඒ නිසා අපි ආයෙත් යනවා config කියන එකට. ගිහිල්ලා auto start of modules කියන එකට apache එකටයි MySQL එකටයි ටික් එකක් දීලා save කරගන්නවා. save කරගෙන මම මේක quit කරනවා. quit කරලා තව පාරක් double click කරලා allow කරලා බලන්න. හරි. දැන් අපිට ඕන වැඩේ ඕන විදිහටම සිදු වුණා. apache කියන එකයි MySQL කියන servers දෙකම start වුණා. එතකොට අපි දැන් ගිහලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. අපි browser එකේ new tab එකකට මම ගිහලා මම මුලින්ම ගන්නවා localhost කියලා ගැහුවට පස්සේ ඔයාලට මේ localhost/dashboard කියන තැනට එනවා නම් ඔයාලට මේ page එක display වෙනවා නම් ඒ කියන්නේ ඔයාගේ computer එකේ හරියට xampp server එක install වෙලා තියෙනවා. එතකොට ඔයාලට මේකේ මේ PHP කියන tab එක PHP info කියන tab එක click කරලා පස්සේ ඔයාගේ PHP version එක මොකද්ද ඒ වගේ details ගොඩක් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට අපි database එක පැත්තට යනවා නම් මෙතන තව tab එකක් open කරලා මම ගන්නවා localhost/php myadmin කියලා ගහලා enter කරනවා. enter කරාම ආගේ php myadmin page එක load වෙනවා. ඒ කියන්නේ අපි xampp server එක හරියට install කරගෙන තියෙනවා. එහෙනම් අපේ පළවෙනි වීඩියෝ එක අපි සාර්ථකව නිමා කරගත්තා. මම එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට XAMPP server එක install කරගන්න කොහොමද කියලා ගෙන් බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ජය වේවා, සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමු.